ඔන්න ඉතින් අපි මීමුරේ යන්න පිටත් වුණත් පොඩ්ඩක් පාර වෙනස් කෙරුවා මේ සඳගිරි සෑය බලන්න හිතුණා. අපි ආවා අද හන්තාන කඳුවැටියේ ඉදි කරලා තියෙන ලස්සන සුන්දර මේ සෑය බලන්න. අපි යමු හන්තාන සඳගිරි සෑය බලන්න දැන්. මුලින්ම මම ස්තුතිය පුද කරන්න කැමතියි සඳගිරි මා සෑ දාගබ භාරව සිටින අතිපූජ්‍ය ගංගසිරිපුර ධම්මාලෝක ස්වාමින් වහන්සේට අපිට ගොඩක් උදව් කෙරුවා. ඔබ වහන්සේට ගොඩක් පිං අපිට මේ වීඩියෝ ලබා දුන්නාට. ඔයාලා මේ දකින්නේ අපේ රටේ හන්තාන කඳුවැටියේ ඉදි කරලා තියෙන ලස්සන අති උතුම් වූ පූජනීය වූ සඳගිරි මා සෑ දාගබයි. අමතක කරන්න එපා ජීවිතේ එක දවසක් හරි මෙතනට ඇවිල්ලා යන්න. එච්චරට අති පූජනීය සුන්දර වූ රමණීය පුණ්‍ය භූමියක් ඔයාලා මේ දකින්නේ. ඔයාලට පේනවා ඇති සඳගිරි මහා සෑය හන්තාන. ඉතාමත් අති ලස්සන සුන්දර තැනක තමයි මේක ඉදි කරලා තියෙන්නේ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඈතින් පේන කඳුවැටිය. මීදුමත් එක්ක. ඉතින් හිතන්නකෝ මේ මානුවර කොච්චර ලස්සනද කියලා. මේ අපේ රටේ අති සුන්දර රමණීය පරිසරය. ඉතින් සීතල හුලඟත් එක්ක මේ හන්තාන කඳුවැටිය තමයි ඔයගොල්ලෝ දකින්නේ. අපි යමු සෑය බලන්න.
මේ සිසිලස මම හිතන්නේ මේ ලෝකෙම ගත්තම මගේ රටේ තමයි මේ විදියට ජනවාරි මාසේ රටක දකින්න පුළුවන් ක්ලයිමේට් එක දිනේ මම නැත්තම් මේ විදිය දේශගුණයක් බලා ගන්න පුළුවන් ලෝකෙකම රට තමයි ශ්‍රී ලංකාව. ඉතින් රටවල් කීපයක මම ඇවිදලා තියෙනවා. මේ වගේ අති උතුම් වූ රටක් මේ පොළොවේ තවත් නැහැ. ඉතින් චෛත්‍ය ධාතු ගර්භය ඉදිරිපිට තමයි මම ඉන්නේ. තව ටිකකින් අපි ධාතු ගර්භය ඇතුළට අපි යමු. ධාතු ගර්භයට ඇතුල් වෙනවත් එක්කම අපිට ලස්සන බිතුසිතුවම් කීපයක්ම දැක බලා ගන්න පුළුවන්. ඒ තාමත් ලස්සන චිත්‍ර වර්ගයක්. අපි දැන් ඇතුළට යමු. ඔයාලා මේ දකින අති සුන්දරම දාගබ ඉදි කරලා තියෙන වෙන ලෝකයකවත් වෙන රටකවත් නෙවෙයි. මේ අපේ දෙරණ මත. ඉතින් මේ අති සුන්දර ලස්සන දෙරණ මත ඉදි කරලා තියෙන මේ සඳගිරි මහා සෑ දාගබ බලන්න ඔබේ පුංචි දරුවන්වත් අරගෙන ඔබ එන්න. ಜಾති ભેද කුල මල ආගම් බල බල ඉන්න එපා. මේ අපේ උරුමයන් පෙන්වන්න, මේ අපේ දේශීය කැටයම් කලාව, චිත්‍ර කලාව පෙන්වන්න ඔබේ දරුවන් එක්ක ඔබ මෙතනට එන්න. සඳගිරි සෑයේ ධාතු ගර්භය ඇතුළටම එන්න වැල පුදා ගන්න අපි ලොකු පිනක් කරලා තියෙනවා කියලා මම හිතනවා පෞද්ගලිකව. ඉතින් ඔයාලා බලන්න කොච්චර ලස්සනද කියලා. මේ ලස්සන බුද්ධ ප්‍රතිමාවේ මේ සිවුරේ ඔයාලා හොඳින් බලන්න මේ නිර්මාණ ශිල්පියා මොන විදියටද රැලි හදලා තියෙන්නේ කියලා. ඇත්තටම කිව්වොත් සාන්තියක් සහ භක්තියක් මේ නිර්මාණකරු තුල තියෙන්න ඕනේ හදවතේ. මෙවැනි නිර්මාණයක් කරන්න නම් මේ දොරවල් වලට සවි කරලා ඇති දේවල් වලින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ රටේ දේශීය කැටයම් කලාව සහ අපේ රටට උරුම වෙච්ච මෝස්තර රටාවන්. මේ අපේ ශ්‍රී ලංකාවෙම අපිටම උරුම වෙච්ච අපිට දායාද වෙච්ච කලාව.
ඉතින් අපි දාගැබ වන්දනාමාන කෙරුවට පස්සේ යන්න පිටත් වුණා නැවතත්. අති සුන්දර ලස්සන රමණීය තවත් ලස්සන පරිසරයක් ලස්සන ගම්මානයක් බලන්න අපි පිටත් වුණා. ඉතින් නැවතත් ලස්සන වීඩියෝ එකකින් අපි මේ වගේ මුණ ගැහිමු මේ tattoo and travel. ඉතින් ඔයාලා කැමති නම් ඇත්තටම මගේ වීඩියෝ බලන්න එහෙනම් subscribe කරලා තියාගන්න my channel එක. ගොඩක් ස්තුතියි.